Hi everybody. Welcome you all back to English with Roy's teacher. ඔන්න අදත් මම අරගෙන ආවා ඔයගලන්ට හරිම සරල වාක්‍ය රටාවක්. ඉතින් ඕගලන්ට ඉංග්‍රීසියෙන් කියන්න අවශ්‍ය වාක්‍ය තනියම හදාගෙන ගෙදරදීම ඉංග්‍රීසියෙන් කතා කරන්න පුහුණු කරන එකම channel එක තමයි English with Roy's teacher. ඉතින් ඔයගලන් තාම මගේ channel එක subscribe කළේ නැත්නම් subscribe කරන්න, like කරන්න, යාළුවන්ටත් බලන්න, share කරන්න. අද මම කියලා දෙන්න යන්නේ how can I පාවිච්චි කරලා අපි කොහොමද ඉංග්‍රීසියෙන් වාක්‍යයක් හදාගන්නේ කියලා. මොකද්ද මේ how can I? How can I කියනකොට සාමාන්‍ය තේරුම එන්නේ මම කොහොමද? එතකොට අද වාක්‍ය රටාවේ ස්ට්‍රක්චර් එක තමයි how can I plus present tense verb plus rest of the sentence. How can I plus present tense verb plus rest of the sentence. මේක බලන්න. මම කොහොමද ගෙවන්නේ මේ මුදල? එතකොට මම කොහොමද නම් how can I? ගෙවනවට ඊළඟට verb එකනේ. ගෙවනවට pay. How can I pay? මං කොහොමද ගෙවන්නේ? මේ මුදල this money. එහෙනම් කොහොමද කියන්නේ? How can I pay this money? How can I pay this money? බලන්න හරිම සරලයි, හරිම ලේසි. ඉතින් ඔයාලට තියෙන මේ වගේ වාක්‍ය පුළුවන් තරම් ප්‍රැක්ටිස් කරන එක. වචන කටට හුරු කරගන්න එක. එතකොට ඉංග්‍රීසියෙන් කතා කරන්න හරිම ලේසි. මම කොහොමද බොරු කියන්නේ? එතකොට මම කොහොමද කියන්නේ? මම කොහොමද නම් how can I කියනවට tell, බොරු නම් lies. එහෙනම් කොහොමද? How can I tell lies? How can I tell lies? මං කොහොමද බොරු කියන්නේ? How can I tell lies? මම කොහොමද ඇත්ත කියන්නේ? එහෙනම් මම කොහොමද කියන්නේ? How can I tell? ඇත්ත the truth. මං කොහොමද ඇත්ත කියන්නේ? How can I tell the truth? How can I tell the truth? How can I tell the truth? මේව මගෙත් එකක් කියලා ඔයගලා මේ වචන කටට හුරු කරගන්න. මං කොහොමද ළමයිව තනියම ගෙදර දාලා එන්නේ? මං කොහොමද ළමයිව තනියම ගෙදර දාලා එන්නේ? ඒකට අපි ඉස්සෙල්ලම හදාගන්න ඕනේ මම කොහොමද එන්නේ? How can I come? How can I come? ළමයිව දාලා leaving children alone. ළමයිව තනියම දාලා leaving children alone ගෙදර at home. එහෙනම් කොහොමද කියන්නේ? How can I come leaving children alone at home? How can I come leaving children alone at home? මං කොහොමද ඔයාව තනියම යවන්නේ? එහෙනම් මං කොහොමද යවන්නේ? How can I send ඔයාව you alone තනියම? How can I send you alone? How can I send you alone? මම කොහොමද ඔයාව තනියම යවන්නේ? How can I send you alone? මං කොහොමද ඔවුන්ට මූණ දෙන්නේ? අපි ඔය වගේ දේවල් කියනවා කතා කරද්දී. මං කොහොමද ඒගොල්ලන්ට මූණ දෙන්නේ? like that. එහෙනම් මූණ දෙනවට අපි කියනවා face. මම කොහොමද මූණ දෙන්නේ නම් කොහොමද? How can I face ඔවුන්ට them? How can I face them? How can I face them? මම කොහොමද ඔවුන්ට පණිවිඩයක් යවන්නේ? එහෙනම් ඉස්සෙල්ලාම අහනෝනේ මම කොහොමද යවන්නේ? How can I send? How can I send ඔවුන්ට them පණිවිඩයක් a message. එහෙනම් how can I send them a message? How can I send them a message? මං කොහොමද ඔවුන්ට පණිවිඩයක් යවන්නේ? How can I send them a message? මං කොහොමද මේක කරන්නේ? කරනවට do. එහෙනම් කොහොමද කියන්නේ? How can I do make this? How can I do this? How can I do this? කොහොමද මම මේක කරන්නේ? How can I do this? මම කොහොමද ඔවුන්ට උත්සවයට ආරාධනා කරන්නේ? එතකොට මතක තියාගන්න ඉස්සෙල්ලම අපි හොයන්න ඕනේ ක්‍රියාපදයක් එක්ක how can I දාලා නේද? එහෙනම් මම කොහොමද ආරාධනා කරන්නේ? ආරාධනා කරනකොට අපි කියනවා invite. How can I invite? මම කොහොමද ආරාධනා කරන්නේ? ඔවුන්ට them. How can I invite them? මොකටද? To the party. To the party උත්සවයට. එහෙනම් කොහොමද මේ වාක්‍ය කියන්නේ? How can I invite them to the party? How can I invite them to the party? මම කොහොමද ඔයාව අමතක කරන්නේ? අමතක කරනවට forget. එහෙනම් මම කොහොමද අමතක කරන්නේ? How can I forget?
ඔයාව you. How can I forget you? මං කොහොමද ඔයාව අමතක කරන්නේ? How can I forget you? How can I forget you? මං කොහොමද ඔවුන්ව මුණ ගැහෙන්නේ? මුණ ගැහෙන meet. එහෙනම් how can I meet them? How can I meet them? මං කොහොමද ඒගොල්ලන්ව මුණ ගැහෙන්නේ? How can I meet them? මං කොහොමද කුඩයක් නැතුව යන්නේ? මං කොහොමද යන්නේ? How can I go? නැතිව without. මම මේවා කලින් වීඩියෝස් වලින් කියලා දීලා තියෙනවා. නැතිව නම් අපි පාවිච්චි කරනවා without කියලා. Without an umbrella. How can I go without an umbrella? මං කොහොමද කුඩයක් නැතුව යන්නේ? How can I go without an umbrella? මේක බලන්න. මං කොහොමද යතුරු නැතුව දොර අරින්නේ? එහෙනම් මම කොහොමද දොර අරින්නේ? How can I open the door? යතුරු නැතුව without the key. Without the key. How can I open the door without the key? How can I open the door without the key? මං කොහොමද යතුරු නැතුව දොර අරින්නේ? How can I open the door without the key? විදුලිය නැතුව මම කොහොමද print out එකක් ගන්නෙ? මම කොහොමද ගන්නෙ? How can I take? මොකද print out? Without electricity. How can I take a print out without electricity? How can I take a print out without electricity? විදුලිය නැතුව මං කොහොමද print out එකක් ගන්නෙ? මම කොහොමද කණ්ණාඩි දෙක නැතිව මේක කියවන්නේ? මම කොහොමද කියවන්නේ? How can I read? නැතිව without. Spectacles කණ්ණාඩි. How can I read without spectacles? How can I read without spectacles? මම කොහොමද කණ්ණාඩි නැතුව කියවන්නේ? මම කොහොමද ඔයාට උදව් කරන්නේ? මම කොහොමද ඔයාට උදව් කරන්නේ? How can I help you? How can I help you? මම කොහොමද ඔයාට උදව් කරන්නේ? How can I help you? මම කොහොමද මේ වාහනේ මිලදී ගන්නෙ? මිලදී ගන්නවට අපි කියන buy. How can I buy this vehicle? How can I buy this vehicle? මං කොහොමද මේ වාහනේ මිලදී ගන්නෙ? How can I buy this vehicle? මං කොහොමද මේක විකුණන්නේ? අපි එහෙමත් කියනවනේ. How can I sell this? How can I sell this? How can I sell this? මං කොහොමද මේක විකුණන්නේ? මම කොහොමද මේ තේ බොන්නේ? How can I drink this tea? බලන්න දැන් ඔයාලට තනියම හදාගන්න පුළුවන්. How can I drink this tea? It is too hot. හොඳටම රස්නේ. How can I drink this tea? It is too hot. හොඳටම රස්නේ. How can I drink this tea? It is too hot. මම කොහොමද මේ කාමරය පිරිසිදු කරන්නේ? How can I clean this room? How can I clean this room? මං හිතනවා දැන් ඔයගලන්ට ලේසියෙන් මේ වගේ වාක්‍යයක් හදාගන්න පුළුවන්. ඉතින් හදලා මදි. හදලා ඔයගලන්ට කියන්න අවශ්‍ය වාක්‍යෙම හදාගෙන හොඳට කටට හුරු කරගන්න. හයියෙන් කෑ ගාලා හරි ඒ වාක්‍ය තනියම හරි කියන්න. වචන කටට හුරු වුණාම ඉංග්‍රීසියෙන් කතා කරන්න ලේසි. ඉතින් මේ වගේ තවත් වාක්‍ය රටාවක් අරගෙන මම ඔයාලව තවත් වීඩියෝ එකකින් මුණ ගැහෙන්නම්. ඉතින් තාම subscribe කළේ නැත්නම් මගේ channel එක subscribe කරන්න, like කරන්න, යාළුවන්ටත් බලන්න